ඥාන විශාරද කීර්තිධරං නානා ශෝභිත රත්න නිරන්තර දදාතු තේ පත්තිනි මාතා. නානා සුන්දර ජන වනිතා ගණ තාරපති ඉව සීදේහං නානා වර්ණක සාටක ධාරණ මාලාදාම පිලන්දං නානා ශාස්ත්‍ර ප්‍රජාන විජානන ඥාන විශාරද කීර්තිධරං නානා ශෝභිත රත්න නිරන්තර දදාතු තේ පත්තිනි මාතා. ශිවමස්තු නමෝ රාමකන්ද සේනා සමාගමක් වඩිග තන්ත්‍ර මණිකණ්ඨක් ඔඩ්ඩි මංගල නමෝ නමක්. ශිවමස්තු නමෝ රාමකන්ද සේනා සමාගමක් වඩිග තන්ත්‍ර මණිකණ්ඨක් ඔඩ්ඩි මංගල නමෝ නමක්. ශිවමස්තු නමෝ රාමකන්ද සේනා සමාගමක් වඩිග තන්ත්‍ර මණිකණ්ඨක් ඔඩ්ඩි මංගල නමෝ නමක්. අග්නි කන්ධං ච හස්තේන හස්තේන වඩිග කර්ගතේ මුඛේන විෂ සර්පේන ශිරසේ පංචකේසකේ උදරේ නාග බන්ධාමි නීලෝත්තුරංග වාහනං ශූන්‍යං දේවතානාම මයිහං දිපාදතේ නමක්. සතත හර හර විතත මුනි යුද මේකලා ගිරි සෝභනම් ගතත සිව සිව රූප නිර්මල වක්නි සෝභන සන්නිභං උභය රිවි කුල මේරු සිංහල දාරු නිර්මිත සාරණම් දරති දර දර භවති හට නාරසිංහ රජ නාරණම්. සිද්ධ පස්වාන් දහස පස්වාන් දහස පස්වාන් දහස ශ්‍රී ලංකා දීපයත් මුළු මහත් දිවයිනත් දිවයින් සතරක් දේශ 18 ශ්‍රී සම්බුද්ධ ශාසනයත් මුහුදු කර දිය වළල්ලා සිව් මහා දෙවොලත් යහතින් දිවැල්ලාවට වදාරන්නා වූ ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ අසුර වංශෝද්භූත වෛකුණ්ඨ වාසස්ථානයේ කරන්නා වූ ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ රාවණ අවතාරයෙන් වර්ෂ අවතාරයෙන් මල් අවතාරයෙන් කීර්ති අවතාරයෙන් ගජ අවතාරයෙන් නාග අවතාරයෙන් බුද්ධ අවතාරයෙන් ශ්‍රී විෂ්ණු අවතාරයෙන් නරසිංහ අවතාරයෙන් මෙසේම දස අවතාරයකින් ලොව පළාවට වදාරන්නා වූ ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්තියාවල් නාමයට එසේ මේ පුද බිමට තෙද බල පතුරවන්නා වූ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්තියාවල් නාමයට මල් පහන් පුද පූජාවන් මුල්තැන් පූජාවන් දේව අඩුක්කු සියල්ලක ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්තියාවල් නාමයට ඇප කර ගන්නවයි කැප කර ගන්නවයි පින් ගන්නවයි පිනට පිහිට වෙනවයි. එසේම බෑන සමනට එල්ලක් කළට නීති කළට යුගන්ධර ඉසිධර පර්වතයට යහතින් දිවැල්ලාවට වදාරන්නා වූ හත්ජව් හිමයට මහගිරි දඹේට ආකාශ කව්වට බෑන සමනට යහතින් දිවැල්ලාවට වදාරන්නා වූ ශ්‍රී සුමන සමන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්තියාවල් නාමයට එසේම කුඩා කතරගම් කන්දට මහා කතරගම් කන්දට සෙල්ලන් දුවට මඩන් දුවට එමුතු ගොඩේට කුළු හරක් ගාලට කළු හරක් ගාලට ගෝනරයට මුවරයට රණ මයුර වාහනයට වල්ලි අම්මාගේ තුන්හඬට ත්‍රීක කෝවිලට කොච්චි ආරමට මුන්නේශ්වරමට රෑන හත්පත්තුවට වලවේ ගංගාවට මැණික් ගංගාවට පිරිවෙහෙර වහන්සේට යහතින් දිවැල්ලාවට වදාරන්නා මූල් සෑකින් නෙත් දොළහකින් විරාජිතෝ මානව වාසස්ථානය කරන්නා පාදාන්නා අප ඉෂ්ඨමාමක දේවතාවුන් වහන්සේ ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්තියාවල් නාමයටද අලුත් නුවර ගලකැප්පෝ දේවාලයට වාසස්ථානය කරන්නා වූ යකුන්ට අධිපති වන්නා වූයක්ෂ සේනාධිපතීන් වහන්සේ එළියෙන් පිටුමෙන් බල ඇත්තා වූ ශ්‍රී දැඩිමුල්ල දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ. ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්යාවල් නාමයටද සත් වාරයක් පහළ වූ හෙයින් සත්පත්‍ය නාමයෙන්ද 12 වාරයක් පහළ වූ හෙයින් 12 පත්‍ය නාමයෙන් නව ගමුහි දේව මන්දිරයට අතිවිද්‍ය පිනවන්නා වූ පත්තිනී නම් දිව්‍ය රාජෝ දිව්‍ය මෑණියන් වහන්සේ ඔබ දිව්‍ය මෑණියන් වහන්සේගේ නාමස්යාවල් නාමයෙන්ද ගමින් ගමට යන්නා වූ ද ගහට ගොඩට ගොවිතැන් බදට යහතින් දිවැල්ලාවට වදාරන ගම්බිම් ආරක්ෂා කරන ගම්භාර සිද්ධ සූනියන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්යාවල් නාමයෙන්ද මතු බුදු බව පතන්නා වූ අනාථ නාථ නාථ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ නාමස්යාවල් නාමයටද එසේම කතරගම දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ මහා දෙවලේ වැඩ වාසස්ථානය කරන්නා වූ කඩවත් සතරම භාර වැඩ වාසස්ථානය කරන්නා වූ හඳුන් කඩවර මල් කඩවර තෙල් කඩවර ගිනි කඩවර කඩවර සත්කට්ටු වේ නාමස්යාවල් නාමයෙන්ද අප අදහන්නා අපගේ ඉෂ්ටමාවක කටවර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේගේ නාමස්යාවල් නාමයටද එසේම විෂ්ණු කතරගම විභීෂණ සමන් පත්තිනි දැඩි මුණ්ඩ සත්පත්තිනි වල්ලි අම්මා ගණ දෙවියෝ ඊශ්වර නාථ කඩවර කියන සියලු දේවතාවුන් වහන්සේලාගේ නාමස්යාවල් නාමයටද සතර දිග්භාග වැඩ වාසස්ථානය කරන්නා වූ සතර දිසින් වෙන සතුරු කරුණ හිරිහැර පීඩාවන් මගහරවන්නා වූ දොසරාට විරූಢ විරූපාක්ෂ වෛශ්‍රවණ සතර වරන් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේලාගේ නාමස්යාවල් නාමයද ඔබ අප සියල්ලක්ම ආරක්ෂා කරන්නා මේ පහන් කූටුව නිර්මාණය කරන මොහොතේ පටන් අද මේ අවසානය දක්වාම ඇප වෙලා කැප වෙලා කටයුතු කරපු ප්‍රධානව කටයුතු කරපු උදව් උපකාර කරපු සංග්‍රහ කරපු සෑම දෙනාම සිහිපත් කරලා ඒ සෑම දෙනාම ආරක්ෂා කරන ඉෂ්ටමාමක දේවතාවුන් වහන්සේ ඔබ වහන්සේලාගේ නාමස්යාවල් නාමයෙන්ද එසේම මේ විහාරස්ථානයේ වැඩ සිටින්නා වූ දිවලගඩ විමල ධම්ම පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ, දිවලගඩ සද්ධාතිස්ස හාමුදුරුවන් වහන්සේ ආදී කොට ඇති ගරුතර මහා සංඝරත්නයේ ආශිර්වාදය කරන්නා වූ ඉෂ්ටමාමක දේවතාවුන් පිරිසක් ඇත්තේ වී නම් මේ ඉෂ්ටමාමක දේවතාවුන් වහන්සේලා එසේ මේ කටයුතු කිරීමේදී සියලු කටයුතු වලට සහ සම්බන්ධ වෙච්ච උදව් කර උපකාර කර සෑම දෙනාටමත් මේ පුද පූජාවන් සකස් කිරීමෙන් පුද පූජාවන් භාර ගැනීමෙන් ඒ සකස් කිරීමෙන් වෙහෙස වෙච්ච මහන්සි වෙච්ච සෑම දෙනාටමත් එක හා සමානව සියලු දෙනාටම ඔබ වහන්සේලාගේ දේව පිහිටෙන් දේව ආශිර්වාදයෙන් දේව රැකවරණයෙන් මේ පහන් කූඩුව නැරඹීමේ මේ මොහොතේ පටන් මේ මොහොත දක්වාම ඇසින් බැලීමෙන් ඇස් වහකින්, කටින් කීමෙන් කට වහකින්, ඇස් වහකින් කට වහකින්, අවෝලකින් දෙවෝලකින් හදියකින් හුනියමකින් වැද පැමිණ තිබෙන්නා වූ දෝෂාන්ධකාර වශයෙන් 890ක් රෝග 990ක් ව්‍යාධි 203ක් ආන්තරා කල් කර්ම අකල් කර්ම කරදර බාධාවල් යක්ෂ දෝෂ ප්‍රේත දෝෂ පිශාච දෝෂ කුම්භාණ්ඩ දෝෂ අමනුෂ්‍ය දෝෂ ඇත්තේ වී නම් සකල විද සියලු දෝෂ අන්ධකාරයන් මේ වේලේ පටන් දුරු කර ගැනීම පිණිස ඔබ වහන්සේලාගේ දේව පිහිට දේව ආශිර්වාද දේව රැකවරණ රාගක එසේම මේ පහන් කූඩුව ආරම්භ කරන මොහොතේදී මේ අයට සහයෝගය දුන්නා වූ විශේෂයෙන් සෝමපාල මහත්මයා ඇතුළු ඒ මහත්මයාටත් දැනටත් මේ වැළඳිලා තිබෙන්නා වූ රෝග ආබාධයන් සියල්ලක් දුරු කර ගැනීමට ඔබ වහන්සේලාගේ දේව රැකවරණය දේව ආශිර්වාද දේව ආරක්ෂාව ළඟා කර දෙනමයි. සෝමපාල මහත්මයාට නිදුක් නිරෝගී භාවය උදා කර ගැනීමට බුද්ධ ආදී රත්නත්‍රය පිහිට ආශිර්වාදය සියලු දෙවියන්ගේ දේව රැකවරණය ළඟා කර දෙනමයි. පින් ගන්නමයි පින් පිහිට මෙසේම මේ විහාර ගණයේ වැඩ වාසස්ථානය කරන්නා අධිපතීන් වහන්සේ හැටියට බෝතලේගම ඥානීශ්වර නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු කොට ඇත්තා වූ ගරුතර මහා සංඝරත්නයේ ස්වාමීන්ද්‍රයන් වහන්සේලාට වාතෙන් පිටෙන් සෙලෙස්මාවෙන් හට ගන්නා පවතිනා වැළඳෙන්නා වූ රෝගාබාධ අන්තරීක්ෂ විමානයේ ගමන් කරන්නා වූ රාශි 12 වැඩ වාසස්ථානය කරන්නා වූ රවි චන්ද්‍ර කුජ පුජ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු යන නාග්ගා අපරූපද්‍රාවන් මාරක බාධක ඒ රාටකයන් සියල්ලක් දුරු කර දෙනමයි යහපත උදා කරන එසේම මේ පහන් කූඩුව නිර්මාණය කිරීමට එකතු වෙච්ච ආ වූ සියලු දෙනාටම තිබෙන්නා වූ ඇසින් බැලීමෙන් ඇස් වහකින් කටින් කීමෙන් කට වහකින් ඇස් වහකින් කට වහකින් අවෝලකින් දෙවෝලකින් හදියකින් හෝඩියමකින් වැද පැමිණ තිබෙන්නා වූ දෝෂාන්ධකාරයන්ට වාතයෙන් පිටෙන් සෙලෙස්මාවෙන් හට ගන්නා පවතිනා වැළඳෙන්නා වූ රෝගාබාධද අන්තරීක්ෂ විමානයේ ගමන් කරන රාශි 12 වැඩ වාසස්ථානය කරන රවි චන්ද්‍ර කුජ පුජ ගුරු ශුක්‍ර ශනි රාහු කේතු යන. නවග්‍රහ අපල උපද්‍රවයන් මාරක බාධක ඒ රාෂ්ටකයන් සියල්ලක්ම දුරු කර දෙනවයි. මේ පහන් කූඩුවට සම්බන්ධ වුණා වූ සියලු දෙනාටමත් ඒ පවුල් වල සෑම කෙනෙකුටවත් කුඩා දරුවාගේ පටන් වැඩිහිටියා දක්වා සියලු දෙනාටම අතුරු ආන්තරාවන් දුරු කර ගැනීමට, මෙලොවින් සෙත උදා කර ගැනීමට, ග්‍රහ අපල දුරු කර ගැනීමට, ග්‍රහ දෝෂ දුරු කර ගැනීමට, යහපත උදා කර ගැනීමට ඔබ වහන්සේලාගේ දේව පිහිට, දේව ආශිර්වාද, දේව රැකවරණ ළඟා කරන එසේ මේ පුද පූජාවන් පැවැත්වීමෙන්, මේ ස්ථානයේ පහන් මාලාවල් දැල්වීමෙන්, එසේ මේ පහන් කූඩුව නිර්මාණය කිරීමෙන් ඔබ වහන්සේලාගේ නාමයට ඇප වුණා වූ කැප වුණා වූ භාරහාර නිදහස් කිරීමේදී අඩුවක් පාඩුවක් ඇත්තේ වේ නම් සමා වෙලා පිනට පිහිට වෙලා පින් කරන දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මේ නර සත්වයෝ සියලු දෙනාම පිනට අතහැර දාලා අත් වැරදි, හිත් වැරදි, කට වැරදි, සිය වැරදි සමා වෙලා දේව උදහසක් නොවෙන්න, දේව කෝපයක් නොවෙන්න, දෙවි දෝෂාන්ධකාරයක් නොවෙන්න මේ පුද පූජාවන් ඇප කර ගන්නවයි, කැප කර ගන්නවයි. පුද පූජාවන් සකස් කිරීමේදී ඇතිවන්නා වූයම්කිසි අපිරිසිදු භාවයකින් දේව උදහසක් ඇත්තේ වී නම්, දේව කෝපයක් ඇත්තේ වී නම්, සියලු සකල විද දෝෂාන්ධකාරයන්, දේව උදහසයන්, කෝපයන් සියල්ලක්ම දුරු කර දෙනවා. එසේ මේ ස්ථානයේ පහන් මාලාව දැල්වීමේ පටන් මිය පරලොව ගියා වූ ඥාතීන් ඇත්තේ වී නම්, යම්කිසි දෝෂාන්ධකාර ඇත්තේ වී නම්, ඒ සියලු සකල විද දෝෂාන්ධකාරයන් දුරු කර ගැනීමටත් මේ විහාර ගණයේ වැඩ වාසය කළ අපවත් වී වදාළ ගරුතර ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගෙන් අමනුෂ්‍ය දෝෂයක් ඇතිවන්නේ නම් භූමියට, පුද බිමට මේ කටයුතු වලට ඒ සියල්ලක්ම නැති කර ගැනීමට ඔබ වහන්සේලාගේ දේව පිහිට, දේව ආශිර්වාදයත්, බුද්ධ ආදී රත්නත්‍රයේ පිහිට ආශිර්වාදය, නවාරහාදී බුදු ගුණේ බලය, ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ, ශ්‍රී දළදා වහන්සේගේ ශ්‍රී පාද පද්මේ පිහිට ආශිර්වාදය ළඟා කර දීම තුළින් මේ සියලු දෙනාටම සියලු සකල විද රෝගාබාධයන්, දෝෂ අන්ධකාරයන්, අපල උපද්‍රවයන් සියල්ලක්ම දුරින් දුරී භූත කර දෙනවයි. අත් වැරදි, හිත් වැරදි, කට වැරදි, සිය වැරදි සමාව දෙනවයි. පින් ගන්නවයි, පිනට පිහිට වෙනවයි. ඔබ කීර්ති 55,000කට ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා. කරණීය මත්ත කුසලේන යං තං සන්තං පදං අභිසමිච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානේ සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලෝකෝත්ති සන්ත්‍රින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනුගිද්දෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛි සත්තා ඒ කේචි පාන භූතත්ති තසා වාතාවරාවා අනවශේෂා දීඝා වා ඒ මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා යේච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛි සත්තා නපරෝ පරං නිගුප්පේත නාති මඤ්ඤේත කත්ත දිනං කංචි ව්‍යාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිත්තේය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපට්ඨං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගස මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමා වූ දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති ඉති සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්‍රහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේසං උපද්දවේ ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා. පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු නම් පරන්ති. එත්තාවතා ච අම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දේවෝ වස්ස සුකාලේන සස්ස සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ. සියලු දෙනාටම බුද්ධ ආදී රත්නත්‍රයේ පිහිට ආශිර්වාදයේ නව අරහාදී බුදු ගුණේ බලය සියලු දෙවියන්ගේ දේව රැකවරණ ලැබිලා විශේෂයෙන් අපේ පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ විමල ධම්ම හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේ තමයි මේ.